බැඳීමක් නැතත් තව කෙනෙක් ගැන හොයලා බලන අය. වාසියක් නැතත් අනුන්ට උදව් කරන අය. සැනසීමක් නැතත් දුකින් ඉන්න අයට සැනසීමක් දෙන අය. යාළුකමක් නැතත් අවශ්‍ය තැනදී උදව් කරන අය. ඒ තමයි මේ ලෝකේ ලස්සනම හදවත් තියෙන අය. ඔවුන් දන්නවා මේ ලෝකය කවදාවත් ඔවුන් වගේ කරන්නේ නැහැ කියලා. නමුත් යම් දවසක මේ ලෝකයා කියාවි මේ ලෝකේ තවමත් හොඳ මිනිස්සු ඉන්නවා කියලා. ඉතින් ඒ නිසා ඔබ මේ ලෝකෙන් යන්න කලින් ඔබේ හදවත ලස්සන මනුස්සකමින් පුරව ගන්න. ගුණයෙන් පුරව ගන්න. ඔබේ ආදරය, සෙනෙහස, කරුණාව අන් අයට දෙන්න. ඔබ මනුලොවින් චුත වෙන දවසක ලස්සන හදවතේ මනුස්සකම පිරුණු මනුස්සයෙක් විදියට ඔබට මනුලොවින් සමු දෙන්න වාසනාව සැලසේවා. ඔබට තෙරුවන් සරණයි..